උදාහරණයක් ඒ කොහොමද මෙයා කරන්නේ ඒ? වර එනවනම් එනවනම් වරෙන් නැත්තම් යනවා. අරක නේ ඔය වීඩියෝ එක නෙවෙයි මේ අපි එදා බැලුවේ. මම ඉංග්‍රීසි මට උයන කතන්දරේ වැඩක් නෑ. ඉංග්‍රීසි එක ලේසිම දේ නේ. ඉංග්‍රීසි වල ලේසි හින්දා අපේ කොස් තිබ්බා උන් දෙල් ගෙනාවා. දෙල් කියන්නේ උෂ්ණයි. අධික උෂ්ණයක් තියෙනවා. කොරාල්. කොරාල් එක නෙමෙයි උෂ්ණයි. හොඳ ඒකට තමයි යකෝ අපේ උන් සිංහලයේ පොල් ගත්තේ. පොල් එක්ක දෙල් කෑවා කියනවනේ. ඒක පස්සේනේ ඒක හදාගත්තේ. ඒ අපි එහෙම කරන් උන් හැදුවට මගෙන් අහන්නේ මමත් හොඳ. දන්නන්නේ අපේ උන් දැන් අර උෂ්ණ වැඩි නිසා පොල් දැන් ඔක්කොම කැම්පස් තමයි. පොල් වල විෂ කැපෙනවා. හොඳේ. හැබැයි අපිට හතුරු මුරුංගා වගේ දෙයක් අරගෙන හතුරු මුරුංගා ටිකක් මේ අද ක්‍රිකට් කුකුල්ලා මේ දෙල් වෙනකොට කතුරු හඳුන්වා දෙන දෙයක් ගැන කියන්න නම් නියමයි. එහෙම තත් එහෙම නිකන් කියනවා ඉස්සුන්ට දාන විදියට වෙච්ච කෙනෙක් වගේ. දෙල් හරි උෂ්ණයි. දෙල් අධික උෂ්ණයි. කොස් වගේ නෙමෙයි. කොසුයි දෙලුයි එකම විදියට යන්න පුළුවන් කිරියට. කිරියට හදන්න පුළුවන් කොස් වගේ දෙල් හදන්න. එකම විදිහයි. කියනවා..